සෙලිබ්‍රේට් කරන්න යන අපේ ඔසමක ඉතින් ඔහු වෙනුවෙන් තමයි අපි මේ පොඩි ෆන්ක්ෂන් එකක් ලෑස්ති කරා. ඒ වෙනුවෙන් තමයි අපි මේ පාටි එක දෙන්නේ. ඒ වෙනුවෙන් ඔබ අපි කියනවා වචන දෙක තුනක කතන්දරයක් කියන්න කියලා. ඔකේ මුව කතා. මගේ ආදරණීය මගේ කොල්ලනේ, ඉතාමත් හොඳ උදෑසනක්. මම හිතන විදියට මගේ ජීවිතේ ලස්සනම කාලේ මගේ ළමයි ටික මට හොඳටම මගේ දුක ආනන්ද මහත්තයා මගේ ආදරණීය එකෙන්ම මගේ ශිශිර පුතා, මගේ රවීන්ද්‍ර පුතා, මගේ පොඩි පුතා, අපි ඒගොල්ලෝ එක්ක ඔබතුමා මගේ කාලේ අවංකව හදවතින්ම මගේ සුන්දරම කාලේ කන්තරේ මගේ 2022 මාර්තු 8 25 මේ රෝහලට පැමිණිය රෝහල කෙනෙක් වශයෙන් මට එදා අද වෙනකම් නේ විශේෂ ස්තුති විශේෂ ස්තුති කරනවා. මම ආනන්දයි අර මට කෑම නේ මේ මැතිතුමා ආදරේ මට ඒක මාර දැනෙනවා බබ්බුඩ. ඊට පස්සේ මගේ සුදු පුතා ශිශිර කුමාර වැඩක්ම නෑ කියලා මගේ පපුවේ අනිත් පැත්තද කොහෙද? ඊට පස්සේ ඉන්දික එකෙන්ම එයා හැමදාම මගේ එකෙන්ම අපේ රවි පුතා ආයේ ඇඩ්‍රස් නෑ කොහෙත් නෑ නියම කොල්ලා. හරිද? ඊට පස්සේ මගේ විදු මගේ පොඩි පුතා මං ආදරේ කවදද මට මතක් වේවි. මට ඇත්තටම මතක් වේවි. විදු නම් මගේ රාත්‍රියේ මතක් වේවි එදාට. එදා ගෙදර මං නිවසට ගියලා පසු මේ අන්දය මම නිවසට ගියලා පසු මගේ රවීන්ද්‍ර සේරම අපේ පොඩි පුතා මිතුරන්ට මට මතක් වේවි. මගේ තැන ඉන්නවා අපි හැමෝම. මම හැබැයි මගේ වයස නෙමෙයි මට තේරෙන්නේ, මං කොල්ලෙක් වගේ කියලා හිතෙනවා මට. කොල්ලෙක් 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 එලකිරි නියමයි ඈ. අපි මේ කන්තලේ කටාචරේ ප්‍රදේශය මම ඇත්තටම දන්නේ නෑ. ඒ මම පිළිගත්තා, තාමත් පිළිගන්නවා, කවදාවත් පිළිගන්නවා, හැමදාම ආවත් මා පිළිගන්නවා කන්තලේ එලකිරි. ඒ කියන්නේ සුන්දරත්වයෙන් මං මගේ සිරානයි කො ප්‍රවාහන කෝ සිරාන් මහත්තයා කෝ එන්න. මගේ අද මෙතන පැමිණි අපේ වාහන රියදුරු අපේ වාහන අයිතිකරු සිරාන් මල්ලි. මගේ සිරාන් මල්ලි මට දෙවෙනි වතාවට මේ කන්තලේ මේ වාහනේ ඕන දෙයකට ඔට්ටු නේ. මගේ සිරාන් මල්ලි මගේ හදවත මට පුදුම විදියට සැලකුවා. හැබැයි නේ පළවෙනි වතාවට, දෙවෙනි වතාවට, තුන්වෙනි වතාවට නෙමෙයි ඕන වෙලාවක එතුමා මාර කැපවීමක් කරනවා අපි වෙනුවෙන්. එතුමාගේ වාහනේ අපිට නොමිලේ දීලා තියෙනවා අද දවසේ. ඒ හින්දා අපි එතුමාට මගේ හෘදයාංගම ස්තුතිය. නියමයි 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 නියමයි. එතකොට තව මොනවා කියන්නද මේ ප්‍රදේශය ගැන මට නියමයි අයියා නියමයි නියමයි අයියා. මේ පරිසරය නම් අපේ ලංකාවේ මම කියනවා අපේ ලංකාවේ ශ්‍රී ලංකාවේ ශ්‍රී ලාංකිකයන් වශයෙන් කන්තලේ මේ වැව් ටික බලලා මේ ආතල් එක ගන්න කියලා. 26 ඉන්වයිට් කරන්න. Thank you..